ඔයාලා මේ එකතු වෙන්නේ DBMS question series එකත් එක්ක. ඉතින් මම මේ වීඩියෝ එකේදී ඔයාලත් එක්ක ඩිස්කස් කරන්න බලාපොරොත්තු වෙන්නේ questions 24. අපි ඉස්සෙල්ලා බලමු first question එකේ අපිට කරන්න තියෙන මොකක්ද කියලා. Find out the details of the student who got the lowest marks in the subject of science in the second term examination and the class in which he is studying. මෙතනදී අපිට හොයන්න කියලා තියෙන්නේ find අපි මෙතනදී තොරතුරු හොයන්න කියලා තියෙන නිකන් සියලුම details ටික තමයි මෙතනදී හොයන්න කියලා තියෙන්නේ. කාගෙද කියලා දීලා තියෙනවා එතනදී lowest marks in the subject of science subject එකේ ඒ වගේම second term examination එකේ ඒ වගේම class එක මොකක්ද කියලා තහනම් ඒ student ඉගෙන ගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට මේකේ cover එක දාගෙන තියෙනවා all මෙතන පේනවා ඇති. මෙතනදී මම student details විදිහට අරගෙන තියෙන student index number එක first name last name gender contact number ඒ වගේම class එකත් අපිට අහලා තියෙන නිසා class එකේ class name එකත් අරගෙන තියෙනවා. මෙතනදී මම join queries use කරගෙන තියෙනවා join queries use කරගෙන මම මෙතනදී join කරගෙන තියෙන tables වෙන්නේ exam term table එක subject table එක student table එක මෙතනදී student exam mark record කියන table එකත් එක්ක connect කරගෙන තියෙනවා. ඉතින් මෙතනදී අපි අඩු ලකුණු අහන නිසා මෙතනදී මම sub query එකක් use කරගෙන මෙතනදී min කියන operator එක use කරලා එකේ මේ විදිහට parameter එක ඇතුලේ student exam mark record table එකේ තියෙන mark එක අරගෙන තියෙනවා. ඒ වගේම තව sub query එකක් use කරගෙන මෙතනදී අපි term name එක අරගෙන තියෙනවා. අන්තිම sub query එක use කරලා අරගෙන තියෙන subject එකේ name එක අපි execute කරලා බලමු මේක අපිට අවශ්‍ය result එක එනවද කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට student details ටික අපිට load වෙනවා. අපි බලමු දැන් ඊළඟ question එකේ අපෙන් අහන්නේ මොකක්ද කියලා. Arrange the marks obtained by all the students for the science subject held on 2023-15 in ascending order. මෙතනදී අපිට හොයන්න කියලා තියෙන්නේ අපි මෙතන arrange කරන්න කියන්නේ පෙළ ගස්සන්න තමයි මෙතන තියෙන්නේ. ඒකෙන්දී අපිට ව්‍යාකරණ එකේ දීලා තියෙන්නේ science subject එක ඒ වගේම පවත්වපු දිනයක් දීලා තියෙනවා. මේක අපිට ascending order එකට කියන්නේ ආරෝහණ පිළිවෙලට තමයි මේක අපිට පෙළ ගස්සන්න තියෙන්නේ. ඉතින් මම මෙන්න මේ විදිහට මේකට අවශ්‍ය කෝඩ් එකක් දාගෙන තියෙනවා. මෙතනදී මම student details විදිහට අරගෙන තියෙන්නේ එයාගේ index number එක first name last name gender contact number වගේම class එකේ name එක student exam mark record එකේ තියෙන mark කියන එක ඒ වගේම exam term කියන table එකේ තියෙන term name exam term table එකේ තියෙන exam date ඒ වගේම subject table එකේ තියෙන subject name එක. මෙතනදී මම join queries use කරගෙන තියෙනවා. එතන join queries use කරගෙන connect කරගෙන තියෙන්නේ student class student කියන table එකේ ඒ වගේම class කියන table එක. තාම මෙතනදී subject කියන table එක සහ student exam mark report කියන table එකත් මෙතනදී connect කරගෙන තියෙනවා. මෙන්න මේ විදිහට where condition එක ඇතුළේ අපිට අවශ්‍ය conditions ටික දෙලා තියෙන කියන්නේ exam date එක ඒ වගේම subject එකේ name එක මෙතනදී order by කියන එක මේ විදිහට use කරලා මෙතනදී ascending order කියන එක දීලා තියෙනවා. ඒක ASC කියන තමයි දීලා තියෙන්නේ. order by කියන එකෙන් ඔයාලට පේන්නේ student exam mark record කියන table එකේ mark කියන එක තමයි ascending order එකට පෙළගස්සලා තියෙන්නේ. හරි අපි දැන් මේක execute කරලා බලමු අපිට අවශ්‍ය result එක මෙතන load වෙනවද කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට marks ටික ascending order එකට load වෙලා තියෙනවා. ඒ කියන්නේ ආරෝහණ පිළිවෙලට load වෙලා තියෙනවා. අපි දැන් බලමු ඊළඟ question එකේ අපෙන් අහන්නේ මොකක්ද කියන එක. Find information of all students who obtain marks between 40 and 80 in the mathematics subject of the examination held on 2017. මෙන්න මේ දවසේදී mathematics කියන විෂයට 40ත් 80ත් අතර ලකුණු ගත්ත සියලුම ස්ටුඩන්ට්ස් ලාගේ ඩීටේල්ස් ටික අපි හොයන්න කියලා තියෙනවා. ඉතින් මම මෙන්න මේ විදිහට කෝඩ් එක දාගෙන තියෙනවා. මෙතනදී මම ස්ටුඩන්ට් මෙන්න මේ ඩීටේල්ස් ටික අරගෙන තියෙනවා. ඒ වගේම ඊට අමතරව ක්ලාස් එකේ name එක සහ student exam mark record එකේ mark එකක් අරගෙන තියෙනවා. මෙතන මම join කරගෙන තියෙන tables වලින් student table එක, class table එක, exam term table එක සහ ඒ tables මෙතන student exam mark record කියන table එකත් එක්ක join කරගෙන තියෙනවා. මෙතනදී exam date එක සහ subject name එක මම තාම දාලා නැහැ. අපි ඒකත් දාගමු. අයිඩ් පේනවා මෙතනදී මෙන්න මේ conditions දෙක දාගත්තට පස්සේ and operator එක use කරලා student exam mark record එකේ තියෙන mark එක ගන්න between කියලා 40 and 80 කියන මේ විදිහට දීලා තියෙනවා. ඔයාලට මෙන්න මේ විදිහට ඒකට අදාළ result එක බලා ගන්න පුළුවන්. එතනදී ඔයාලට පේන හැටි පැහැදිලිව මෙතන mark එක අරගෙන තියෙන නිසා 40 80ත් අතර තියෙන ලකුණු ටික මේ විදිහට load වෙනවා. අපි දැන් බලමු ඊළඟ question එකේ මොකක්ද කරන්න තියෙන්නේ කියලා.
arrange the above results in descending order. මෙතනදී අපි ගත්තේ කලින් මෙන්න මේ 40 80 අතර results ටික අපි ගත්තා. ඒ කියන්නේ මෙතනදී අපි answer එකක් ගත්තා. ඉතින් ඒ ගත්ත ලකුණු ටික මෙතනදී අපි descending order එකට arrange කරන්න කියලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපිට අවශ්‍ය result ටික මෙතනින් view වෙනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී මේක descending order එකට කියන්නේ අවරෝහණ පිළිවෙලට කොහොමද මේ පෙළ ගැස්සලා තියෙන්නේ කියලා. ඉතින් මේක තමයි අපිට මේ question එක discuss කරන්න තියෙන්නේ. අපි ඊළඟ වීඩියෝ එකේ තවත් අලුත් question එකක් ගහමු. එකපාර වැඩි සිටින්න කියලා ආරාධනා කරනවා. thanks for watching.